ආයිබෝවන් ඔයාලට ද බයික් YouTube channel එක මගින් අද දවසේ කියලා දෙන්නම් ස්කූටර් යතුරු පැදියක මේ බෙල්ට් එක සම්බන්ධ වෙලා තියෙන පළුව පැත්තෙන් ඔයිල් ලීක් එකක් වුණොත් එහෙම ඒක හදාගන්නේ කොහොමද කියන එක ඒ කියන්නේ මම ඒකට යොදාගෙන තියෙනවා Honda Activa වර්ගයේ යතුරු පැදිය ගොඩක් ස්කූටර් වල මේ දෝෂේ මේ ආකාරයට විසඳ ගන්න පුළුවන් හදා ගන්න පුළුවන් ඉතින් බලමු මේ දෝෂේ කොයි විදිහට තියෙන්නේ ඒක හදාගන්නේ මොන විදිහටද කියන එක කියලා දෙන්නම් ඔයාලට. ඉතින් මෙන්න මේ පළුවෙන් තමයි ඔයිල් ලීක් කරන්නේ. ඒ කියන්නේ මේක ඇතුලේ තමයි දෝෂේ තියෙන්නේ. මේ දෝෂේ හදාගන්න නම් මේ පළුව ගලවන්න ඕනේ. බෙල්ට් එක තියෙන පැත්තේ හවුසින් එක නැත්නම් මේ කවුල් එක මේ පළුව ගැලවීමේදී මුලින්ම අපි මෙන්න මෙතන තියෙනවා පොඩි කවුල් කෑල්ලක් ඒක ගලවන්න ඕනේ. ඊට පස්සේ අපි මේ හවුසින් එක ගලව ගමු. අටේ ටී එකක් භාවිතා කරලා මේ යන ටික ගලව ගන්න පුළුවන්. මේ හවුසින් එකට සම්බන්ධ එන සියල්ලම ගලවන්න. ඔය කියන ඇල්ටි ගලවගෙන ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා මේ විදිහට පළුව ගලව ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා හෝස් කෑල්ල. මේ හෝස් එකත් මෙන්න මේ මල්ලනේ භාවිතා කරලා ගලව ගන්න පුළුවන්. එතන හෝස් ක්ලිප් එකක් තියෙන්නේ. මේ හෝස් ක්ලිප් එක ගිරුල් කරලා මේ විදිහට පන්න ගත්තා හැකි. මේ විදිහට තමයි මේ පළුව ගැලවෙන්නේ. අපි බලමු එහෙනම් මේකේ ඔයිල් ලීක් වෙන්නේ කොතනින්ද කියලා. අපිට මේ කුඩි දෙක ගලවලා බලන්න පුළුවන්. මේ කුඩි ඇතුලේ තමයි ඔයිල් සීල් තියෙන්නේ. ඊට සම්බන්ධ ෂාෆ්ට් වලට තමයි ඔයිල් සීල් එන්නේ. එහෙනම් බලමු අපි මේ කුඩි දෙක ගලවලා ඉවරලා ඔයිල් සීල් මොන ඔයිල් සීල් එකද ගැටලුවක් තියෙන්නේ කියන එක බලන්න. අපි එහෙනම් මේ පැත්තේ පුලිය ගලවමු. මේ පුලිය ගැලවීමට මේ වාගේ මම ටූල් එකක් භාවිතා කරනවා. මේ විදිහට දාලා ඔය විදිහට මේ නට් එක ගලවලා මේ ක්ලච් පුලිය ගැලෙයි හැකි. ඒ වගේම මේ බෙල්ට් එක සම්බන්ධ ක්ලච් පුලිය මේ විදිහට ගලව ගන්න. මේ දින ක්ලච් එක CVT ක්ලච් එකක් තියෙන්නේ මේ කේන්ද්‍ර අපසාරි බලයෙන් වැඩ කරන ක්ලච් එකක් තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ පුලියත් ගලව ගමු. පුලිය ගලව ගමු. මේ පුලිය ගැලවීමේදී මම මේ වගේ ක්‍රමයක් භාවිතා කරනවා. මේක එන්නේ 22 නට් එකක් එන්නේ 22 නට් එකක්. ඔය විදිහට ඔය විදිහට ගලව ගන්න පුළුවන්. ඔය විදිහට
මේ පුලියත් මේ විදිහට ගලව ගන්න. මේ බලන්න මෙන්න මේ ඔයිල් සීල් එකෙන් තමයි ඔයිල් ලීක් වෙලා තියෙන්නේ. එතකොට මේ ඔයිල් සීල් එක නැවත අලුතෙන් දාගත්තා නම් මේ දෝෂය හරියනවා, මේ ලෙඩේ හරියනවා. ඉතින් බලමු මේ සීල් එක කොයි විදිහටද ගලවලා ඉවරලා නැවත ගහගන්නේ කියලා. ඉතින් මේ ඔයිල් සීල් එක ගැලවීමට පෙර මෙන්න මේ විදිහට මේක තියෙනවා. මේ සීල් එකට කවර් එක 10 යන දෙක භාගයෙන් තමයි එක කවර් එක සම්බන්ධ කරලා තියෙන්නේ. මේ කවර් එක ගලව ගමු. මේ විදිහට මේ කවර් එක ගලව ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයිල් සීල් එක ගලව ගමු ප්ලැටිනියම් ආධාරයෙන්. මේ විදිහට ගැලවී හැකි. එතකොට මේ සීල් එක තමයි අලුතෙන් දාගන්න තියෙන්නේ. එතකොට මේ සීල් එක තෝරා ගැනීමේදී මෙන්න මෙතන අංකයක් තියෙනවා. මේකේ තියෙන්නේ 20.8යි ඊට පස්සේ 53යි ඊට පස්සේ 6 කියන නම්බරයක් තියෙන්නේ. මේ නම්බරේ විදිහට ඔයිල් සීල් එකක් තෝරා ගන්න පුළුවන්. ජෙනුයින් ඔයිල් සීල් එකක් දානවා නම් වඩාත් හොඳයි. ඒ විදිහට අපි සීල් එකක් අලුතෙන් දාගමු මේකට. මේ තියෙන අලුත් සීල් එක. ඒ නම්බරේටම අදාළ සීල් එකක් තෝරාගෙන තියෙන්නේ. ඊට පස්සේ මේක සවි කරගමු. මේ විදිහට සවි කරගන්න පුළුවන් මේක. බැලන්ස් එකේ මේ විදිහට සවි කරගන්න මේක. වටේටම බැලන්ස් එකේ බහින්න ඕනේ. ඒ විදිහට බැලන්ස් එකේ ගහගෙන ඉවරලා ඊට අදාළ උඩින් එන කවරින් එක හයි කරගමු. සීල් කවරින් එක. ඊට පස්සේ මෙතනට අදාළ පුලිය දාගමු. ඒකෙදි මෙන්න මේ විදිහට මේ රෝලර් තියෙනවද කියලා බලන්න හරියටම නිවැරදි ලෙස වැටලා තියෙනවද කියලා. සමහරට මේවා පනින්න පුළුවන්. ඒ නිසා චෙක් කරලා බලන්න මේ විදිහට තියෙනවද කියලා. මීට අදාළ මෙන්න මේ වාගේ කවර් එකක් එනවා මේකේ. ඒකත් හයි කරගන්න ඔය විදිහට. මේ විදිහට මේ බුෂ් එක මෙතනට එනවා. මෙතනට ග්‍රීස් ටිකක් දාගන්න. බුෂ් එක මෙතනට මෙහෙම ඉන්නේ. එතකොට මේක ඉස්සෙල්ලාම මේ විදිහට හයි කරගන්න. ඊට පස්සේ ක්ලච් පුලිය හයි කරගමු. ක්ලච් පුලියෙත් බලන්න මේ විදිහට මේක තියෙනවද කියලා. මෙන්න මෙහෙම
අල්ලද්දි මේ විදිහට එහා මෙහා යන්න ඕනේ මේ පුලියේ බෙල්ට් එක වැටෙන ස්ථානය. මේක හයි කරද්දි මෙන්න මෙතන නීඩල් රේසරයක් එනවා. ඒ නීඩල් රේසරේ චෙක් කරලා බලන්න. ඒ වගේම මෙතනට බෝල බෙයාරින් එකක් එනවා. ඒකත් බලන්න හොඳට තියෙනවද කියලා. මෙන්න මෙතනට නීඩල් රේසරේට මේ විදිහට ග්‍රීස් ටිකක් දාගන්න. ඊට පස්සේ මේකට බෙල්ට් එක හයි කරලා තමයි මේ ෂාෆ්ට් එකට මේක බස්සන්නේ. මේකෙදි මේ විදිහට බෙල්ට් එක දාලා මෙන්න මේ විදිහට බෙල්ට් එක දාලා ඔන්න ඔහම මේක බස්ස ගන්න ඕනේ මේ බෙල්ට් එක අස්සට ඇදලා ඉවරලා මෙහෙම මේ ආකාරයකට බස්සගෙන මේ ෂාෆ්ට් එකට මේක මොම දාගන්න ක්ලච් එක. ඊට පස්සේ මේ ඉස්සරහටත් මෙන්න මේ බුෂ් එකට තමයි මේ බෙල්ට් එක හොම් වට්ට ගන්න ඕනේ. ඊට පස්සේ මේ self start වලදී self start motor wheel එකක් මෙන්න මේ pinion wheel එක මෙතනට සෙට් වෙලා තමයි start වෙන්නේ. crank එක කරකලා මෙතන තමයි crank එක තියෙන්නේ. මේ crank shaft එක මෙන්න මේක මේ විදිහට දාගන්න. ඊට පස්සේ මේ fan එක ඒ විදිහට යනවා. ඊට පස්සේ කික් වීල් එකට සම්බන්ධ වීල් එකක් නේ තියෙන්නේ. ඒක දාගන්න ඕම. ඊට පස්සේ වොෂර් එක. ඊට පස්සේ මේ නට් එක. සිදේ නට් එක. ඊට පස්සේ මේ ක්ලච් කෝප්පේ දාගන්න. ඔන්න ඔය විදිහට එනවා. ඒකේ ග්ලූ එකක් තියෙනවා. ඒක දිගේ තමයි බහින්නේ මේක. ඊට පස්සේ ඊට අදාළ වොෂර් එක සහ නට් එක හයි කරගන්න. ඔන්න ඔය විදිහට. ඊට පස්සේ මේක අපි තද කරගමු. එහෙනම් මේ ක්ලච් පුලියේ නට් එක හිර කරගමු. මේකට අදාළ ටූල් එක දාලා මේ විදිහට හිර කරන්න ඕනේ. ඊට පස්සේ මේ ඉස්සරහ වීල් එක මේක ගලවද්දී යොදාගත්ත විදිහටම බොක්ස් පැනර් එකක් මේ විදිහට දාලා මේ නට් එක හිර කරගමු. ඒකත් මේ විදිහට තියෙන්න ඕනේ. මේ කික් වීල් එක මේක කික් කරද්දී ඒක තමයි උඩට ඇවිල්ලා මෙන්න මෙතනට සම්බන්ධ වෙන්නේ. සම්බන්ධ වෙලා ට්‍රේන් එක කරකලා ස්ටාර්ට් කරනවා. ඒකත් ඔය විදිහට සම්බන්ධ කරගෙන මේ පළුව දාගමු අපි. ඔය විදිහට දාලා ඊට සම්බන්ධ ඇන ටික දාගන්න ඕනේ. මෙන්න මේ ඇන ටික එන්නේ. මේකේ ඇන සියල්ලම එක සමානයි. ඒ නිසා මාරු වුණත් ගැටලුවක් නැහැ. මේකේ එක ඇනයක් එනවා දිග ඇනයක්. ඒ ඇනේ මෙන්න මෙතනට එන්නේ. ඒ ඇනේ විතරයි වෙනසකට තියෙන. අනිත් ඔක්කොම ඇන එක වාගේ.
ඊට පස්සේ මේ හෝස් එක දාගන්න. මේ හෝස් ක්ලිප් එකේ අනෙක් මේ විදිහට හිර කරගන්න. ඊට පස්සේ මේ කවුල් කෑල්ල දාගන්න. ඔය විදිහට තමයි ස්කූටර් එක මෙතනින් ඔයිල් ලීක් එකක් වුණාම හදාගන්නේ. ගොඩක් පොදුවේම හැම ස්කූටර් එකම මේ විදිහට තමයි ඔය සීල් දෙක තියෙන්නේ. ඉතින් ඔයාලට ගොඩක් පහසු වෙයි තමන්ගේ යතුරු පැදියේ ඔයිල් ලීක් එකක් වුණොත් මේ විදිහට මේ වීඩියෝ එක බලලා හදාගන්න. විශේෂයෙන් මේ Activa Honda Activa යතුරු පැදියේ ගොඩක්ම ලේසි මේ වීඩියෝ එක නරබලාම කරගන්න පුළුවන් වෙයි. ගොඩක් ප්ලෙෂර් වල ඩියෝ වල වගේත් මේ විදිහටම තමයි තියෙන්නේ. මේ සීල් දෙක ඔයිල් ලීක් වුණොත් එහෙම ඔය විදිහට නැවත සවි කරගන්න පුළුවන් ඔය ආකාරයටම. එහෙනම් ඉදිරියේදීත් බලමු අපි තව හොඳ වීඩියෝ වලට ඉදිරිපත් කරන්නම් මම. දිගටම රැඳිලා ඉන්න මගේ channel එකත් එක්ක. එහෙනම් ගිහින් එන්නම් ඔයාලට සුබ දවසක්. ජය වේවා.